සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමෝම. ගොඩක් දවසකට පස්සේ අපි අදත් අරගෙන ඔයගොල්ලන්ට ස්වයං රැකියාවක්. අපි දීලා තියෙන පහන් තිර හදන්න. ඉතින් අපේ ආයතනයේ තියෙන රත්නපුරේ ශාන් පූජා භාණ්ඩ අපේ ආයතනයට සම්බන්ධ වෙලා සහනදායි මිලට ඔයගොල්ලන්ට අමුද්‍රව්‍ය කට්ටලේ ගන්න වෙනවා. ඒ අරගෙන මැෂින් එක රෙදි ගම් ඒ වගේ අත්‍යවශ්‍ය බඩු මේ ඔයගොල්ලන්ට දෙන්නේ. දීලා ඉවර වෙලා ඔයගොල්ලෝ හදන පහන් තිර සියලුම නිෂ්පාදනය අපි නැවත මිලදී ගන්නවා. එතකොට ඔයගොල්ලන්ට වැදගත්ම දේ තමයි ඕගොල්ලෝ හදන නිෂ්පාදනය නැවත මිලදී ගන්න බවට අපි ගිවිසුම් පත්‍රයක් ඔයගොල්ලන්ට දෙනවා. වෙන කිසිම ආයතනයක එහෙම දෙන්නේ නැහැ. අපේ ආයතනය තමයි දෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට දැන් සමහර තැන්වල බඩු ගත්තම සමහරු ආයතනය මොකද්ද කියලා දන්නේ නෑ. පැකේජ් එක අරගෙන ෆෝන් වැඩ කරන්නේ නෑ කියනවා. ඉතින් අපි ඒ වගේ නැහැ. ඕගොල්ලන්ට ගිවිසුම් පත්‍රයක් අපි දෙනවා. ඊට පස්සේ වැදගත්ම දේ තමයි ඕගොල්ලන්ගේ කෝල් එකක් ආන්සර් කරන්න බැරි වුණා කියලා බනින්න එපා. අපි නම්බර් එක මේකේ සඳහන් කරනවා. මොකද හේතුව අපි සියලුම දෙනාට ගන්න කෝල් වලට කතා කරනවා. අවස්ථාව බැරි දෙක තුනක් හරි try කරලා බලන්න. ඔයාලට WhatsApp එකට කෙටිම පණිවිඩයක් එවලා අපි සම්බන්ධ කරගන්නේ නැහැ. ගොඩක් වෙලාවට අපි කියන්නේ අපිට කෝල් කරන්න, කෝල් කරලා සම්බන්ධ වෙන්න කියලා. හේතුව මොකද? ඕගොල්ලෝ ස්වයං රැකියාවක් හෝ මොකක් හෝ රැකියාවක් කරනකොට ඕගොල්ලන්ට එන ගැටලු කතා කරන්න ඕනි, ප්‍රශ්න විසඳ ගන්න ඕනි. කිසිම දෙයක් මේ කතා නොකර කරන්න බැහැ මැසේජ් එකකින්. ඒ හින්දා අපි කොයි වෙලෙත් ඔයගොල්ලෝ එක්ක කතා බහ කරලා සම්බන්ධ වෙන්නේ. ඒ හින්දා එක අවස්ථාවක් දෙකක් මං කෝල් ෆෝන් එක ආන්සර් කරන්න බැරි වුණොත් ඔයාලා WhatsApp එකට මැසේජ් එකක් දාලා තියන්න. තිබ්බට මම කොයි වෙලේ හෝ කතා කරනවා. ඔයාලට කතා කරලා තමයි සම්බන්ධ කරගන්නේ. ඊට පස්සේ අපේ ආයතනයෙන් භාණ්ඩ ලැබුණට පස්සේ මුදල් ගෙවන්න පුළුවන් COD ක්‍රමයට. ලංකාවේ ඕනෙම තැනක කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ එක්කම ස්වයං රැකියා කරන අයට ආධාර දෙන තැන් වලට සම්බන්ධ කරලා දෙනවා ඒවා දෙන කාල සීමාවල් වලදී. ඉතින් එහෙම කියන්නේ ආධාර දෙන කාල සීමාවල් වල එක එක ආයතන වලින් මේ කාලෙට ආධාර දෙනවා කිව්වම අපි ඒවට සම්බන්ධ කරලා දෙනවා. ඔයාලට ස්වයං රැකියාව ඉදිරියට කරගෙන යන්න ඕගොල්ලෝ පටන් ගත්තට පස්සේ ඕනම කාලයකදී මැෂින් එකට මොනවා හෝ දෙයක් වුණොතින් ඒකට අපි මේ වගකීමක් ඇතුව මැෂින් එක හදලා දෙනවා. මේ ඒ දේවල් කරලා දෙනවා. ඊට පස්සේ මැෂින් එක කැඩුනොත් හෝ තව දෙයක් තියෙනවා අපිට තැපැල් කන්තරුවෙන් ඩෙලිවරි කරනකොට ගොඩක් වෙලාවට මැෂින් එකක් කැඩෙන්න බලන වෙලාවල් තිබුණා. නමුත් ඒ මැෂින් මාරු කරලා දෙනවා. මැෂින් එකට කොයියම්ම වෙලාවක හෝ දෙයක් වුණොතින් අවුරුදු 10ක් ඔයගොල්ලෝ වැඩ කරන් අපි මැෂින් එකට වොරන්ටියක් දෙනවා. කාල සීමාවක් නෑ, ඕනම වෙලාවක හදලා දෙනවා. එතකොට ඒ වගේම තමයි නිෂ්පාදනය නැවත මිලදී ගන්න බවට ගිවිසුම් පත්‍රයක් දෙනවා. ඒ දෙන එකම ආයතනයත් අපි ඒ එක්කම ඕගොල්ලෝ මේ ඔයාලට අපි එක්ක සම්බන්ධ වෙන්න කෙටි පණිවිඩයක් නැහැ. ඔයගොල්ලෝ කතා කරලා සම්බන්ධ වෙන්න පුළුවන්. හරිද? ඕනම වෙලාවක අවස්ථාවක කතා කරන්න, කතා කරලා තමයි සම්බන්ධ වෙන්න ඕනි. ඔයගොල්ලන්ට තියෙන ඕනම ගැටලුවක් අපි විසඳලා දෙනවා. ඉතින් මගේ දුරකථන අංකය සඳහන් කරනවා නම් 071 338 77 43 071 338 77 43 දුරකථන අංකයට කතා කරලා ඔයගොල්ලෝ සම්බන්ධ වෙන්න. සම්බන්ධ වෙලා ඔයාලට පැහැදිලි ගමනක් යන්න පුළුවන්. සුබ දවසක්.